තව විශේෂයෙන් දෙයක් මතක් කරන්න ඕන. ඔබගේ වාහනේ ඇඩ් එකක් දැම්මත් විකිණෙන්නේ නැද්ද? එහෙම නැත්නම් ඇඩ් එකට කෝල් එකක්වත් එන්නේ නැද්ද? එහෙමනම් මේ දේ කරලා බලන්න. වාහනේ පැහැදිලි ෆොටෝස් කීපයක් හරි පැහැදිලි කෙටි වීඩියෝ ක්ලිප් එකක් මේ තිරයේ දිස්වන අංකයට අපට WhatsApp කරන්න. අතරමැදි ගාස්තුවක් හෝ කිසිදු අය කිරීමකින් තොරව අපි වාහනේ ඉක්මනටම විකුණලා දෙන්නම්. වාහනේ විස්තර සහ අයිතිකරු සම්බන්ධ කරගන්න ඕන නම් ඩිස්ක්‍රිප්ෂන් තීරුව බලන්න. ඒ ඩිස්ක්‍රිප්ෂන් තීරුවේ තියෙනවා ලින්ක් එකක්. අන්න ඒ ලින්ක් එකෙන් ගියාම අපේ වෙබ්සයිට් එකේ තමයි මේ ඔක්කොම විස්තර තියෙන්නේ. ඒ වෙබ්සයිට් එකට ගිහිල්ලා මේ වාහනේ සහ තවත් විකුණන්න තියෙන වාහන ගොඩක් තියෙනවා. ඒ හැම එකකම විස්තර බලා ගන්න පුළුවන්. මතක ඇතුව පහළ තියෙන බෙල් අයිකන් එක ඔබලා ඉන්න.